ආයුබෝවන් හිතවතුනි අපි අදත් එකතු වෙන්නේ විදුසර YouTube channel එක මගින් පවත්වන නැනෝ තාක්ෂණය පිළිබඳ සාකච්ඡා මාලාව සමග මේ නැනෝ තාක්ෂණය පිළිබඳ සාකච්ඡා මාලාවට එකතු වෙන අපේ සම්පත්දායකයා ආචාර්ය රුචිර විජේසේන. ආයුබෝවන් ડોક્ટર රුචිර. ආයුබෝවන්. ඔබත් එක්ක දැන් එකතු වෙලා නැනෝ තාක්ෂණය පිළිබඳ අපි බොහෝ මාතෘකා කතා කළා. දැන් මේකෙදි ඊටාම මේ මට කුතුහලයක් ඇති වුණා. දැන් ඔබ පසුගිය මාතෘකාවේදී කතා කළා වෛද්‍ය විද්‍යාව පැත්තේ, ඒ වගේම මැටීරියල් සයන්ස් පැත්තේ, කන්සියුමබල් ප්‍රොඩක්ට්ස් පැත්තේ මේ දේවල් වලට කොහොමද මේ නැනෝ පද්ධති, අංශු පද්ධතීන් කොහොමද පාවිච්චි කරන්නේ කියන කාරණාව. හැබැයි ඊට කලින් සාකච්ඡාවේදී ඔබ කිව්වා මේ නැනෝ මීටර නිකන් 10ත් 100ත් අතර වගේ මෙහෙම බොහොම පොඩි කුඩා අංශු, එහෙම නැත්නම් නාල, එහෙම නැත්නම් ටියුබ්, මේ එහෙම නැත්නම් මේ දිග රැහන් වගේ දේවල්. ඉතින් මට තියෙන ප්‍රශ්නය තමයි මේවත් එක්ක වැඩ කරන්නේ කොහොමද? ඒ කියන්නේ දැන් අපිට මේ ඇහැට පේන දෙයක් නම් කීයක් කරන් කපන්න පුළුවන්, ඒ වගේ දේවල් කරන්න පුළුවන්, ඉරන්න පුළුවන්. නමුත් මේවා දැකගන්නේ කොහොමද? මේ වගේ දේවල් සමග මේ ශුද්‍ර අංශුත් එක්ක වැඩ කරන්නේ කොහොමද මේ පද්ධතිය සමග? මෙන්න මේක ඊටාම කුතුහලයක් ඇති වෙන ප්‍රශ්නයක්. මම කැමතියි අද සාකච්ඡාව ඒකට පාදක කරගන්න. ඔව්, හරි වැදගත් දෙයක් සුනන්ද. මේක හරි කුතුහලයක් ඇති කරන දෙයක් තමයි. මොකද ඊටාම සියුම් අංශු ගැන අපිට කතා කරන්නේ. සාමාන්‍ය මිලිමීටරයකිනුත් මිලියනෙන් පංගුවක් නැනෝමීටරයක් කියන්නේ. ඉතින් කොච්චර කුඩාද? මේක කවදාවත් අපිට ඇහැකින් බලන්න බෑ. අපි මේ කෙස් ගහක් වගේ ගත්තාම සාමාන්‍ය ඊටාම සියුම් දෙයක්. ඒකවත් අපිට පාවිච්චි කරන්න බැරි කොට කොහොමද මේ සියුම් අංශු භාවිතා කරන්න කියන දේ. දැන් ප්‍රධාන වශයෙන්ම මේ වගේ අංශු දැක බලා ගැනීම සඳහා සහ මේ වගේ පද්ධතීන් ස්ටඩි කිරීම, ඒ කියන්නේ අධ්‍යයනය කිරීම සඳහා අපි බහුල වශයෙන් භාවිතා කරනවා අන්වීක්ෂ කියන කාරණාව. අන්වීක්ෂ ගත්තාම අපිට බොහොම හුරු පුරුදු අන්වීක්ෂය තමයි, මුලින්ම හුරු පුරුදු අන්වීක්ෂය තමයි සරල අන්වීක්ෂය, නැත්නම් අත්කාචය. ඔව්. ඒතර මේ අත්කාචයෙන් මොකද්ද වෙන්නේ? අපි අත්කාචයෙන් ගත්තාම මොනද අපි මොකක් හරි කොලයක් දිහාට මොකක් හරි මෙම කාචයක් අරන් බැලුවා මොකද වෙන්නේ? අර කුඩා යමක් විශාල ලෙස අපිට පේනවා. තාම සරලයි. එතකොට දැන් ඔය දැකලා ඇති සාමාන්‍යයෙන් ඔය සෙල් ෆෝන්ස් වල වැඩ කරන අය, එහෙම නැත්නම් ඔය වොච් මේකර්ස්ලා, ඒ කියන්නේ අපි මේ ටෙක්නීෂියන්ස්ලා, ඒ කියන්නේ ඔය ඔරලෝසු හදන අය මොකද කරන්නේ? ඒගොල්ලෝ කාචයක් දාගෙන අර පොන්චි අර ඒ තියෙන කොටස් එකට සම්බන්ධ කරලා ඒගොල්ලන්ගේ වැඩ කටයුතු කරනවා. එහෙනම් මොකද්ද මෙතනදී කරන්න පුළුවන්? එහෙනම් අපිට කුඩා යමක් විශාල කරලා බලා ගන්න හැකියාවක් තියෙනවා නම් අපිට ඒවා සමග කටයුතු කිරීම, මැනිපුලේට් කිරීම කරන්න පුළුවන්. නමුත් පුංචි ප්‍රශ්නයක් තියෙනවා. අපි මේ කතා කරන්නේ බොහොම සියුම් අංශු පිළිබඳව. ඒව කොහොමද අපි කරන්නේ කියන දේ. දැන් ඒතර සරල අත්කාචයෙන් පස්සේ එහෙනම් අපිට ඔබ්වියස්ලි බලන්න පුළුවන් දේ තමයි ප්‍රකාශ අන්වීක්ෂය. නේ? අපි සාමාන්‍යයෙන් බැක්ටීරියා, ඊට පස්සේ ශාක සෛල, ඊට පස්සේ සත්ත්ව පටක එහෙම අපිට ඉන්වෙස්ටිගේට් කරන්න, ගවේෂණය කරන්න පාවිච්චි කරන්නේ ප්‍රකාශ අන්වීක්ෂය. ඒතර ප්‍රකාශ අන්වීක්ෂයේ සරල අන්වීක්ෂයේ ඔය දෙකේම අපි දන්නවා මේ භාවිතා කරන්නේ ප්‍රකාශ කිරණ. අපිට ඇහැට පේන දෙයක් නිසා මේ අපි කියනවා විද්‍යුත් චුම්බක වර්ණාවලියේ සාමාන්‍ය ප්‍රකාශ කිරණ, ඒ කියන්නේ නැනෝමීටර් 400 දල වශයෙන් 400ත් 800ත් අතර තියෙන කලාපේ. හැබැයි මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා සුනන්ද. ඒක තමයි සාමාන්‍ය මයික්‍රොස්කෝප්, විශේෂයෙන්ම ප්‍රකාශ අන්වීක්ෂයක්, ඔප්ටිකල් මයික්‍රොස්කෝප් එකක් එක්ක වැඩ කරපු කෙනෙක් දන්නවා ඊටාම සියුම් අංශු. සාමාන්‍යයෙන් දැන් ඔය අපි හිතන්නකෝ දැන් බැක්ටීරියා එකක සෙල් වෝල් එක වගේ දෙයක් අපි ඉන්වෙස්ටිගේට් කරන්න ගියත් ඒ පැහැදිලිභාවය අඩුයි. හරි අඩුයි. මොකද මේකට හේතුව අපි මේකට කියනවා ඩිෆ්‍රැක්ෂන් ලිමිටේෂන් කියලා. ඒ කියන්නේ මේ අපි දන්නවා ආලෝකය කියලා කියන්නේ විද්‍යුත් චුම්බක තරංගයක්. ඒතර විද්‍යුත් චුම්බක තරංගයක් හිතන්නේ ඊටාම කුඩා අංශුවක් මගින් මොකද වෙන්නේ? ඩිෆ්‍රැක්ට් වෙන්න පුළුවන්. ඩිෆ්‍රැක්ට් කියන්නේ විවර්තනය. දැන් මතකයි අපි රැලිති ටැංකිය, දැන් අපේ ශිෂ්‍යෝ මේක බලන ඉඳලා රැලිති ටැංකිය අපි ඩිෆ්‍රැක්ෂන් කියන එක අපි දැක්කා. කුඩා සිදුරක් තියෙන විවරයක් මතට රැලි වැටෙනකොට, රැලිති ටැංකියේ රැලි වැටෙනකොට එහා පැත්තෙන් ඩිෆ්‍රැක්ට් වෙලා තරංග යනවා. අපි දැකපු දෙයක් තමයි ඒ සිදුරේ දුර ප්‍රමාණය. සිදුරේ දුර ප්‍රමාණය තරංග ආයාමයට සමාන වෙනකොට හෝ ඊට වඩා අඩු වෙනකොට.
ඒ ඩිෆ්‍රැක්ෂන් එක ගොඩාක් වැඩි. එතකොට සිදුර මහ විශාලයි කියලා හිතන්න සිදුර ප්‍රමාණය තරංග ආයාමයට සාපේක්ෂව ගොඩාක් ඉහළ වෙනවා ඩිෆ්‍රැක්ෂන් නැත්තටම නැත්තරම්. ඉතින් ඒවා පසුව මතක් කරගන්න සමහරවිට මේ පින්තූර උනක් දාන්න පුළුවන්. ඉතින් එහෙනම් ඩිෆ්‍රැක්ෂන් කියන දේ නිසා මොකද වෙන්නේ අපිට මේවා ස්ථාම සමීපව මේවා ඔබ්සර්ව් කිරීමේ හැකියාව හරි අඩු වෙනවා විශේෂයෙන් මේ කලාපේ. දැන් ඇත්තටම තියෙන අවාසනාවන්ත තත්ත්වය තමයි නැනෝ අංශුන් වල තියෙන මේ ප්‍රමාණය අපි කලින් කිව්වා ඒවා නැනෝමීටර් පරිමාණය තියෙන. ඒතර ප්‍රකාශ අන්වීක්ෂයේ අපි භාවිතා කරන ප්‍රකාශ කිරණවල පරිමාණය තියෙන්නේ නැනෝමීටර් 400 ඉඳලා 800 දල වශයෙන් ගත්තා. එහෙනම් ඒ තරංග ආයාමයන් කිව්වේ ඒ තරංග ආයාමයටත් වඩා කුඩා අංශ තමයි අපිට නිරීක්ෂණය කරන්න වෙන්නේ. ඒක ප්‍රායෝගිකව ප්‍රකාශ අන්වීක්ෂයකින් කරන්න බෑ. මොකද ඩිෆ්‍රැක්ෂන් එක නිසා. විශේෂ ක්‍රමවේද තියෙන ඔය දැන් අවුරුදු කීපයකට කලින් නොබෙල් ත්‍යාගයේ පවා හම්බුණා නැනෝමීටර් පරිමාණයේ අංශුන් සහ ව්‍යුහ ඔප්ටිකල් මයික්‍රොස්කෝප් එකෙන් බැලීමේ විශේෂ ක්‍රමවේද. දැන් ඒවා තියෙනවා විවිධ තියෙනවා. නමුත් සාමාන්‍ය මයික්‍රොස්කෝප් එකකින් අපිට මේක කරන්න බෑ. ඩිෆ්‍රැක්ට් වෙනවා ඒව බලන්න අපහසුයි. එහෙනම් අපිට මොකද්ද කරන්න පුළුවන්? අපිට කරන්න පුළුවන් දේ තමයි අපිට පුළුවන් කුඩා තරංග ආයාමයක් තියෙන විද්‍යුත් චුම්බක තරංග මේ සඳහා භාවිතා කිරීම. ඒක තමයි අපිට කරන්න පුළුවන්. දැන් ඒතර කුඩා දැන් ප්‍රකාශ තරංග වලට වඩා කුඩා තරංග. දැන් එහෙම කියලා දැන් එක්ස්රේ වගේ දේවල් පාවිච්චි කරන්නත් බෑ. මොකද එක්ස්රේ ඇවිල්ලා කෙලින්ම මේ ද්‍රව්‍ය හරහා යනවා. ඒ තරංග විවිධ තරංග වල තියෙනත් ප්‍රශ්න තියෙනවා. විවිධ තරංගවල විද්‍යුත් චුම්බක තරංගයේ විවිධ වර්ණාවලියේ විවිධ තරංග විවිධ ආකාරයේ ප්‍රොපර්ටිස් තියෙනවානේ. එහෙමත් ප්‍රශ්න තියෙනවා. එහෙනම් අපිට මොකද්ද මේකට අපි කරන්නේ? මේකට හොඳ උදාහරණයක් හොඳ අපිට අවශ්‍යතා හැකියාවක් ලැබෙනවා. අපි කියනවා මේ ක්වොන්ටම් විද්‍යාව භාවිතා කරලා. ඒක තමයි අපි දන්න දෙයක් තමයි සාමාන්‍යයෙන් ආරෝපිත අංශුවක් වේගයෙන් ගමන් කරවීම තුළින් විද්‍යුත් චුම්බක තරංගයක් නිෂ්පාදනය කරන්න පුළුවන්. ඒ වගේම ඒ ආරෝපණය සහ ගමන් කරන වේගයේ අණුව ආරෝපණයේ ප්‍රමාණයත් ඒ ආරෝපණය ගමන් කරන වේගයේ අණුව සමහරවිට මේ තියරි එක අපේ O level ළමයි අපේ ශිෂ්‍යුන් එහෙම ඉගෙනගෙන නැතුව ඇති. නමුත් මේ දැනගන්න හොඳයි. සාමාන්‍ය ආරෝපණයේ විශාලත්වයත් ආරෝපණය ගමන් කරන වේගයට සාපේක්ෂව අපිට ඒ හදන්න පුළුවන් විද්‍යුත් චුම්බක තරංගයේ මේ වේව්ලෙන්ත් එක. ඒ කියන්නේ තරංග ආයාමය අඩු වැඩි කරන්න පුළුවන්. අපිට එහෙනම් අපිට පුළුවන් සුවිශේෂ ක්‍රමයක් භාවිතා කරන්න ඉලෙක්ට්‍රෝන අරගෙන ඉලෙක්ට්‍රෝන ආරෝපිත අංශුනේ ඉලෙක්ට්‍රෝන අරගෙන අධික වේගයකින් ත්වරණය කරොත් අපිට මොකද පුළුවන්? අපිට පුළුවන් හදන්න විද්‍යුත් චුම්බක තරංග. මේ විද්‍යුත් චුම්බක තරංග වල තරංග ආයාමය අපිට පුළුවන් නැනෝමීටර් තරංග ආයාමයට වඩා නැනෝමීටර් වලට වඩා නැනෝ පරිමාණයට වඩා අඩුවෙන් ගන්න. අන්න එහෙනම් අපි ඒ වගේ තරංග භාවිතා කරලා යමක් දිහා බැලුවොත් අපිට ඊටාම හොඳින් මේවා ඔබ්සර්ව් කරන්න පුළුවන්. ඔන්න. එහෙනම් අපි කියනවා ඉලෙක්ට්‍රෝන මයික්‍රොස්කෝප්ස්. එහෙම නැත්නම් මේවට කියන්නේ ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂ අපිට භාවිතා කරන්න පුළුවන්. ඉතින් බොහොම සරලයි. එහෙනම් ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂ භාවිතා කරලා නැනෝ පරිමාණයේ පද්ධතිය අපිට එක්ස්ප්ලෝර් කරන්න පුළුවන්. එක්ස්ප්ලෝර් කියන්නේ මේ අධ්‍යයනය කරන්න පුළුවන්. දැන් මෙහිත් ප්‍රධාන වර්ග දෙකක් තියෙනවා සුනන්ද. අපි ඔප්ටිකල් මයික්‍රොස්කෝප් එකක් ගත්තාම අපි දන්නවා වර්ග දෙකක් තියෙනවානේ රිෆ්ලෙක්ටිව් ස්කෑනින් ටයිප්. ඒ කියන්නේ උඩ පෘෂ්ඨයේ බලන මේ ඔප්ටිකල් මයික්‍රොස්කෝප් තියෙනවා. ඒ වගේම අපි බහුලව භාවිතා කරන ටනලින් ටයිප්. ටනලින් නෙමෙයි මේක ට්‍රාන්ස්මිෂන් ටයිප්. ඒ කියන්නේ මේ ඔය අපි දැකලා තියෙන ඔය සාමාන්‍ය පොඩි ස්ලයිඩ් එකක් දාලා ඔප්ටිකල් මයික්‍රොස්කෝප් එක භාවිතා කරලා ඇතිනේ මේ ඉස්කෝලවල. ඒතර ස්ලයිඩ් එකක් දාලා අපි බලනකොට මොකද වෙන්නේ? ආලෝක කදම්බය ඒ ස්ලයිඩ් එක ස්පෙසිමන් එක හරහා ගිහිල්ලා තමයි ඉමේජ් එක එන්නේ. ඒක නැත්තම් පල්ලෙහාන් එන ආලෝකයේ ස්පෙසිමන් එක හරහා තමයි අපිට මේ අපේ ලෙන්ස් එකට එන්නේ. අන් ට්‍රාන්ස්මිෂන්. එහෙනම් ඔය වගේම තියෙනවා ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂ වලත් වර්ග දෙකක් ස්කෑනින් ඉලෙක්ට්‍රෝන මයික්‍රොස්කෝප් සහ
ට්‍රාන්ස්මිෂන් ඉලෙක්ට්‍රෝන මයික්‍රොස්කෝප්, ස්කෑනින් කියලා කියන්නේ පරිලෝකන ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය කියන එක, ට්‍රාන්ස්මිෂන් කියලා කියන්නේ මේ ට්‍රාන්ස්මිෂන් ඉලෙක්ට්‍රෝන මයික්‍රෝ සම්ප්‍රේෂණ ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය. ඔය අන්වීක්ෂ වර්ග දෙක ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂ ඇසුරින් එහෙනම් මුලින්ම භාවිතා කරන්නේ. ඉතින් ලංකාවෙත් ආයතනික විශේෂයෙන්ම ලංකාවේ ශ්‍රී ලංකා නැනෝ තාක්ෂණ ආයතනය මේ ආකාර දෙකේම ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂ තියෙනවා. ඉතාම ප්‍රබල මයික්‍රොස්කෝප්. සමහර මයික්‍රොස්කෝප් කොච්චර දැන් ස්පෙෂලි ඔය TM ට්‍රාන්ස්මිෂන් ඉලෙක්ට්‍රෝන මයික්‍රොස්කෝප් කොච්චර ප්‍රබලද කියලා කියනවා නම් මේ සමහර අංශුන් වල පරමාණු පවා පැහැදිලිව දකින්න පුළුවන් මට්ටමට රෙසලූෂන් එකක් තියෙන තාම ප්‍රබල ගණයේ අන්වීක්ෂ භාවිතා කරන්න පුළුවන්. ඉතින් සමහර අන්වීක්ෂ මම දැකලා තියෙනවා ඊටත් එහා ගිහිල්ලා පරමාණුගත පරමාණු වල ඉලෙක්ට්‍රෝන වල තියෙන වෙනස්කම් ඉන්ටර්ෆියරන්ස් පැටර්න් එක පවා බලන්න පුළුවන් වෙන පරිමාණු. ඒ වගේ රෙසලූෂන් එකට පවා ගිහිල්ලා තියෙනවා. ඉතින් ඔය වගේ හැකියාව තියෙනවා. ඔන්න ඔය වගේ පළවෙනි වර්ගය අපි කියනවා මේ ඉලෙක්ට්‍රෝන මයික්‍රොස්කෝප් කියලා. තව ඊට අමතරව ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂ වලට අමතරව තවත් ක්‍රමවේද වෙනත් අන්වීක්ෂ තියෙනවද? හරි වැදගත් සුනන්ද. දැන් ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂ වලට අමතරව අපිට තියෙනවා තවත් විශේෂ අන්වීක්ෂ වර්ගයක්. අපි කියනවා මේවට SPM ස්කෑනින් ප්‍රෝබ් මයික්‍රොස්කෝප්ස් කියලා. ප්‍රෝබ් කියලා කියන්නේ මොකක්ද? ප්‍රෝබින් කියලා කියන්නේ යමක් මේ අපි නිකන් ඇනලා බලනවා වගේ ප්‍රෝබ් කරනවා කියන්නේ ඒකනේ. ප්‍රෝබ් ගැඹුරට ගිහිල්ලා බලනවා කියන අදහස. නිකන් යමක් මේම අතින් ස්පර්ශ කරලා බලනවා වගේ අදහසක් තමයි ප්‍රෝබින් කියලා කියන්නේ. ස්කෑනින් කියලා කියන්නේ ඒ ප්‍රෝබ් කරන එක මෙහෙම යම්කිසි මේ රටාවකට කරනවා කියන එක. එහෙනම් ස්කෑනින් ප්‍රෝබ් මයික්‍රොස්කෝප් කියලා කියන්නේ රූපදායි මේගොල්ලෝ. ස්කෑනින් ප්‍රෝබ් මයික්‍රොස්කෝප් කියලා කියන්නේ ඊටාම සියුම් දෘಢ මේ වස්තුවක් භාවිතා කරලා සියුම් අංශුවක් භාවිතා මේ යම්කිසි උපකරණයක් භාවිතා කරලා අපිට පුළුවන් යම්කිසි පෘෂ්ඨයක් මේ භෞතික වශයෙන් ස්පර්ශ කරමින් එහි ස්වභාවය නිරීක්ෂණය කරන්න. ස්කෑනින් ප්‍රෝබ් මයික්‍රොස්කෝප්. ඉතින් ඔය ස්කෑනින් ප්‍රෝබ් මයික්‍රොස්කෝප් වල විවිධ වර්ග තියෙනවා. අපි කියනවා මේ AFM ඇටොමික් ෆෝස් මයික්‍රොස්කෝප් කියනවා. ස්කෑනින් ටනලින් මයික්‍රොස්කෝප් කියලා තියෙනවා. EFM ඔය වගේ MFM ඔය වගේ විවිධ කාරණා තියෙනවා. දැන් මේ තියෙන සුවිශේෂ ප්‍රධාන මූලික ලක්ෂණය තමයි අපි කියනවා කැන්ටිලීවර් එකක්. කැන්ටිලීවර් එකක් කියලා කියන්නේ කැන්ටිලීවර් ප්‍රෝබ් කියලා කියනවා. පුංචි දණ්ඩකට කැන්ටිලීවර් කියන්නේ දණ්ඩක්නේ. ප්‍රෝබ් එකක් කියලා කියන්නේ මේ දණ්ඩකට සවි කරන ලද ඊටාම කුඩා සියුම් උලක් වගේ. මේක පින්තූර දාය. ඒතර අපිට මේක පැහැදිලි වෙනවා. මේක පුංචි උලක් වගේ තියෙන ව්‍යුහයක් පාවිච්චි කරලා ඒතර අර කැන්ටිලීවර් එක අපිට පුළුවන් එහෙට මෙහෙට මේ පෘෂ්ඨයක් ඊටාම සියුම් පෘෂ්ඨයක් තුල එහෙට මෙහෙට අරගෙන ගිහිල්ලා අරගෙන යනකොට මොකද වෙන්නේ? ඒ පෘෂ්ඨයේ තියෙන උස් පහත් වීම අනුව අර කැන්ටිලීවර් එක උස් පහත් වීම සිද්ධ වෙනවා. ඒතර කැන්ටිලීවර් එකේ උස් පහත් වීම අපිට පුළුවන් ලේසර් එකක් භාවිතා කරලා ඒ උස් පහත් වීම ඊටාම මේ ප්‍රමාණාත්මක වශයෙන් විශාලනය කරලා බලන්න. ඉතින් ওই වගේ ක්‍රමවේදේ රූප දැම්මම තේරුම් ගන්න පුළුවන්. ඉතින් ඔය බලන්න අපි කියන ස්කෑනින් ප්‍රෝබ් මයික්‍රොස්කෝප් ඕවා තමයි ප්‍රධානම ආකාර දෙක අපිට මේ විශේෂයෙන්ම නැනෝ පෘෂ්ඨයන් ගවේෂණය කිරීම සම්බන්ධයෙන් තියෙනවා. හොඳයි ડોක්ටර් බොහොම ස්තුතියි. මොකද ඒක ඊටාම අපේ නරඹන්නන්ට මම හිතනවා ඊටාම මේ වැදගත් දෙයක්. මොකද මේ වගේ ඊටා කුඩා අපිට සාමාන්‍ය අපි ඔය දකින ආලෝක අන්වීක්ෂය නැත්නම් ඒ ප්‍රකාශ කිරණ පාවිච්චි කරන අන්වීක්ෂ වලට අහු වෙන්නේ නැති ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂ පවා ඉක්මවා යන විදිහේ අන්වීක්ෂ පාවිච්චි කරනවා මේ පරිමාණයන් සමග වැඩ කරන්න දැක බලා ගන්න සහ ඒවා අපිට විවිධාකාරයට වෙනස් කිරීම් සැකසීම් කරන්න. එහෙමනම් අද සාකච්ඡාව අපි අවසන් කරනවා. ඔබට බොහොම ස්තුතියි ડોක්ටර් රුචිර. ඒ වගේම ඔබ දිගටම විදුසර YouTube channel එක සමග රැඳී ඉන්න. subscribe කරලා නැත්නම් දැන්වම subscribe කරන්න. මොකද nano technology සාකච්ඡාව තවත් ඉදිරියට වෙනත් ඉසව් කරා ගෙනියන්න අපි බලාපොරොත්තු වෙනවා. අදට ඔබ සියලු දෙනාටම ආයුබෝවන්. අලුත් වීඩියෝස් ගැන අප්ඩේට්ස් දැනගන්න විදුසර YouTube channel එක subscribe කරන්න. notification වලට bell icon එක click කරන්න.